හායි හායි ළමයි. ඉතින් ෂෙයින් එකෙන් ගත්තු ෂූස් ඕඩර් එක අපි බලමුද? මේ තියෙන්නේ ෂූස් විතරයි මෙතන තියෙන්නේ මට මතක විදිහට. ඉතින් ඔයාලා බලන්න, ඔයාලත් එක්කම මං දැන් අන්බොක්ස් කරන්නම්. මෙතන ෂූස් සෙට් මං හිතන්නේ 20ක් විතර ඔක්කොම තියෙනවා. ඉතින් තාමත් ඔෆර්ස් අරගත්තු නැති අය, ඕනිම රටක ඉන්න කෙනෙක්, විශේෂයෙන් ජපානයේ ඉන්න අය සහ ඕනිම රටක ෂෙයින් එකෙන් ඕඩර්ස් දාන ඕනිම කෙනෙක්ට මේ ඔෆර්ස් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ තියෙන කෝඩ් එක සර්ච් බාර් එකේ සර්ච් කරලා ඔයාලට ඔෆර්ස් ගන්න එක. ඉතින් සර්ච් බාර් එකේ සර්ච් කරනකොට ඔයාලට දැනට ෂෙයින් ඇකවුන්ට් එකක් තියෙනවා නම් අලුත් ඊමේල් එකකින් ලොග් වෙලා බලන්න. දැනට ෂෙයින් ඇකවුන්ට් එකක් නැත්තම් ඔයාලා ෂෙයින් ඇකවුන්ට් එකක් හදාගෙන සර්ච් බාර් එකේ මේ කෝඩ් එක සර්ච් කරාම ඔයාලට මේ ඔෆර්ස් ගන්න පුළුවන්. යෙන් 7000ට, 8000ට, 10000ට එක එක ගණන් වලට ඔයාලට ඔෆර්ස් හම්බෙනවා. ඉතින් ඒ හම්බෙන ඕනි ඔෆර් එකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. දැනට ඔෆර්ස් ගත්තු අයට ආයි ආයි වුණත් ඔෆර්ස් ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලා අලුත් Gmail හදාගෙන try කරන්න ඕනි. ඉතින් මේ බලන්න මේ ෂූස් වල ලස්සන. මං සාමාන්‍යයෙන් එහෙම බ්‍රෑන්ඩඩ් ෂූස් යූස් කරන කෙනෙක් නෙවෙයි. මට ඕනි ගාන නෙමෙයි ප්‍රශ්නේ, මට ඕනි අර ඇඳුමේ පාට දාන්න හරි නැත්තම් එක එක තැනට යනකොට එක එක ඒ කියන්නේ තැනට ගැලපෙන විදිහට දාන්න පුළුවන් ෂූස් තමයි ඉතින් මම ආස. ඉතින් ඒක හින්දා මං ගොඩාක් ෂූස් වලට ආස කෙනෙක්. ඒක හින්දා තමයි මෙච්චර ලොකු ෂූ ඕඩර් එකක් දැම්මේ. මං මීට කලිනුත් ෂූස් ඕඩර්ස් දාලා තියෙනවා. ඉතින් මං ඒවා ලංකාවට යද්දි එහෙම ඕනි තරම් ගෙනියනවා. ගෙනිහිල්ලා එහෙ අයට දෙනවා. මං එකපාරක් යූස් කරොත් එහෙමම ගිහින් දෙනවා. පවුලේ අයටත් දෙනවා, යාළුවන්ට, නෑදෑයන්ට. ඉතින් ඔය දන්නේ නැති අයටත් ඒවා බෙදලා දෙනවා. ඉතින් ආයි ආයි මං ෂූස් ඕඩර් කරනවා. සමහර වෙලාවට එකම ෂූස් දෙක වෙන අයට දීලා මම ආයි ආයි ඕඩර් කරලා ගන්නවා. ඉතින් සමහර ෂූස් තියෙනවා මාසයයි දෙකයි වැඩට එහෙම යූස් කරා. මෙන්න මේක නම් බ්‍රෑන්ඩඩ් එකක් ළමයි. ඒක මාරම ලස්සන. ඒකයි මේ බොක්ස් එක දාලා එවලා තියෙන්නේ. ඒක නම් මාරම ලස්සන. ඒක පොඩ්ඩක් හැබැයි ගණන් ප්‍රයිස් වලට තමයි තිබුණේ. ඉතින් ඒක නිසා මෙන්න මේ දෙකත් හරිම කම්ෆර්ටබල්. මේ කළු පාට ෂූ දෙක. ඉතින් අනිත් එකෙත් තියෙන ෂූස්ම තමයි. ඔයාලට පුළුවන් ඒවත් මාත් එක්කම බලන්න. ඉතින් මේක ආවේ ලොකු බොක්ස් දෙකක. මෙන්න මේ බොක්ස් දෙකක තමයි මේ ෂූ ඕඩර්ස් ටික ආවේ. ඉතින් තාමත් ගත්තු නැති අය ඉන්නව නම් පුළුවන් තරම් ඉක්මනට try කරන්න. සර්ච් බාර් එකේ මෙන්න මේ කෝඩ් එක ඔයාලට සර්ච් කරන්න විතරයි තියෙන්නේ. කැපිටල් වලින් හරි සිම්පල් වලින් හරි ඔයාලා සර්ච් කරාම ඔයාලට මේ ඔෆර් එක හම්බෙනවා. හම්බෙලා ටයිම් ලිමිට් එක ඉවර වෙන කලින් පේමන්ට් එක කරලා ඕඩර් එක දාගන්න ළමයි. පස්සේ කියන්න එපා එකපාරට අතුරුදහන් වුණා කියලා. බයි බයි.